ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ඉක්මනින්ම රසට හදන්න පුළුවන් බබාලා ගොඩක්ම ආස කරන දෙයක්. ඉතින් ලංකාවේ නම් සාමාන්‍යයෙන් මේක ගොඩක් මිල අධික දෙයක්. නමුත් අපිට ගෙදරම අඩුම වියදමින් ඉක්මනින්ම හදාගන්න පුළුවන් දෙයක් අද මම ඔයගොල්ලන්ට අරන් එන්නේ. අද අපි බලමු කොහොමද නිව්ටෙලා හදන්නේ කියලා. ඉතින් පොඩ්ඩ ගොඩාක් මාසන්නේ චොක්ලට් වලට. ඉතින් අපිට පුළුවන් ගෙදරම ඉක්මනින්ම හදලා දෙන්න. මම අද අරන් තියෙන්නේ රටකජු. ඉතින් රටකජු ඔයගොල්ලන් හැමෝටම හොයාගන්න ලේසි නිසා රටකජු මම අරන් තිනවා ග්‍රෑම් 200ක් වගේ. හොඳට අර උඩ පොත්ත අයින් කරලා කබල ටිකක් බැද ගන්න ඕනේ. ගොඩාක් කළු පාට වෙනකම් බදින්න නැතුව සාමාන්‍යයට බැද ගන්න ඕනේ රටකජු ටික. ඊට පස්සේ ඒක හොඳට කුඩු කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම රටකජු බැදගත්ත ටික. ඊට පස්සේ මම හොඳට මේක කුඩු කරගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් ආමන්ඩ්ස් වලිනුත් හදන්න. රටකජු කියලා ලංකාවෙන් පිටේ ඉන්න අයට ආමන්ඩ්ස් හොයාගන්න ලේසි නිසා එහෙම හදන්නත් පුළුවන්. ඉතින් ලංකාවේ අයට රටකජු වලින් හදන්න පුළුවන් මේ විදිහට අඩුම වියදමින්. මේ තියෙන්නේ මම කුඩු කරගත්ත රටකජු ටික. ඊට පස්සේ මම තව ටිකක් මේක හොඳට තව ටිකක් කුඩු කරගන්නවා. මේ තියෙන්නේ දැන් මම දෙවෙනි පාරට හොඳටම කුඩු කරගත්ත රටකජු ටික. ඉතින් ඔයගොල්ලන් දන්නවා රටකජු වල තෙල් ගතිය වගේ තියෙනවානේ. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ පොඩක් තෙල් ගතිය වගේ ඇවිල්ලා. ඊට පස්සේ මම මේකට එකතු කරනවා එළවලු තෙල් වලින් මේස හැඳි එකමාරක් විතර මේ විදිහට. ඊට පස්සේ තෙල් ටිකත් එකතු කරලා මම ආයෙමත් මේක හොඳට බ්ලෙන්ඩර් කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට මතක ඇති මම රටකජු ක්‍රීම් එක හදන විදිය ගෙනත් තියෙනවා. ඒ වගේ මේකත් හොඳට බ්ලෙන්ඩර් කරලා මේ තියෙන්නේ. ඊට පස්සේ ක්‍රීම් එක වගේ දැන් හැදිලා තියෙන්නේ. ඊට පස්සේ මම මේකට එකතු කරනවා අයිසින් සීනි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් අයිසින් සීනි නැතිනම් සීනි අරගෙන හොඳට ග්‍රයින්ඩ් කරලා කුඩු කරගන්න. ඊට පස්සේ අයිසින් සීනි මම මේස හැඳි 4කුත් කොකෝ පවුඩර් මම අරන් තියෙනවා මේස හැඳි 5කුත්. ඊට පස්සේ රස අණුව ලුණු චුට්ටක් එකතු කරනවා. මම ලුණු තේ හැඳි 4න් එකක් වගේ එකතු කරලා තියෙනවා. ඊට පස්සේ මේ ටික හොඳට ඔක්කොම එකතු කරලා හොඳට මේක ක්‍රීම් එකක් වගේ වෙනකන් බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. විනාඩි 5ක් වගේ කාලයක් යයි. ඊට පස්සේ මේ තියෙන්නේ මම මේ හදාගත්ත නිව්ටෙලා එක. ඉතින් ඕගොල්ලන් දැක්කනේ මේ ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේත් නැහැ. ලොකු වියදමක් යන්නේත් නැහැ. කඩෙන් ගන්න ගියොත් ලොකු වියදමක් යනවා. ඉතින් බබාලත් ආස නිසා ඕගොල්ලන්ට මේ විදිහට හදලා තියාගන්න පුළුවන්. ගොඩක් කල් තියාගන්න පුළුවන්. මගෙත් දැන් හදලා මමත් සති 3ක් විතර වෙනවා. තාම මොනවත් වෙලත් නැහැ. හොඳ පිරිසුදු බෝතලයකට දාලා අරන් තියාගන්න ෆ්‍රිජ් එකේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට බබාලට ඕනිම දෙයක් හදලා දෙන්න පුළුවන්. මම මේකෙන් අයිස්ක්‍රීම් හැදුවා. ඒකත් මම ඔයගොල්ලන්ට ගේන්නම්. උදේට පාන් වලට, බනිස් වලට ඕනෙම දෙයකට බබාලට ගාලා දෙන්න පුළුවන්. ඉතින් හරිම රසයි. ලොකු අපිටත් ගැලපෙනවා. ඉතින් ඔයගොල්ලන්ට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් විදිහ තමයි මම අද කිව්වේ. ඒ වගේම තමයි ලංකාවෙන් පිට ඉන්න අයට නම් මේක ගොඩාක් ගන්න තියෙනවා. ඒ විශේෂයෙන් ඉතාලියේ ඉන්න අයට ගෙදර හදන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද මෙහෙම නිෂ්පාදනයක් හරිම අඩු මුදලට ගන්නත් පුළුවන්. ඉතින් ලංකාවේ ඉන්න ඕගොල්ලන්ට පුළුවන් හදලා බලන්න. එහෙනම් ආයෙමත් දවසක එන්නම් ඕගොල්ලන්ට තවත් රෙසිපි එකක් අරගෙන. සුබ දවසක් ඔයාලා හැමෝටම.